మామూలు చూసి పెడుతున్నాను. ఉమే నివసి బాల వయసు కాలదౌర్యం నివసరాను నెలవి నూసులు దగ్గరి కాహుందాను అతిశయ వెలిజనకమునకు మీ తీర్ని రుమువాయి నాలికావి కాచినివన్ మీ సువిశేష వెలసిదాన శ్రీలంకావి పలనివ కావు వికాచిని ఆరంభకలు లింగిక అధ్యాపన పిలిబద వెన్ను ఎక్కడ వెళ్తాను బావు మమ ఆడంబరే ముడుస్తున్నాం కరణ మత కరణ కరణ లంకావి కిసిమ దవసక కిసిమ అవస్థావక కిసిమ మాన్యక మేమిని వెళ్తాన మేమనొత్తులు వికాసనీయ నోన భవ పల నోన భవ అసన్న దక్కిన నోలగిన భవ ఉపదయం ఉండిందాన్న అన్నింసా మీ వెళ్తాన పిలుమలు ఉభయ జాతి మిత్రాది వెళ్ళే వెలీజ్ఞాన్ సిద్ధి నాటము దానివన్న గీల మమ ఇన్ని మక్కలను వగేను అనివార్యం మీ వెళ్తాన నర్మన వెలీజ్ఞ సీదహసరన్న సిద్ధిన భవ ఓం నపటే వన లిపిలేఖనములి ప్రశంస శృతి క్రీములి దెబ్ పెహదిలేను అపి రటే ఆగమిక పూజ కుటుమాన్ పవా మీ వెడసానంత ప్రశంసా కృతి వినవ ఆశీర్వాద కృతి వినవ ఏ అప్పటికు ధైర్యక్కీనిక మతక్కరాను మీ వెడసాన వికాసనీ కరాను బలవ పరిశ్రమ అపదాను బలవ ఉత్సాహకి వినవ వివిధ నీతి మేవా సమాజ సదాచార సదాచారాత్మక రాము ఒకటి కుటువేళ ఇతామత్మ అపాసు అనే దళిపిని కిరీటం కావాలి హమీ అసూయన తమని నీ వెళ్తాన ఉపవిన్వే మమ వికాసినే కరా నీ వెళ్తాన సదా అపి లంకావే ప్రవీణ లింగిక అధ్యాపనే పిలిబల హసల ధర్మత్తిన వైద్యవరు వైద్యవర్య మహాచారవరు కథకాచారవరు వైద్య విశారది వైద్య గవేషకే సంబంధకర జ్ఞానం ఇస్తు దినాటము మమ శుద్ధి మంత్రేనం ഇതാമത്മ ദുഷ്കര അമാറു കർക്കാലേക്ക് എതിർന്നിട്ട് ഓൺ മാ സമതേ കഴിയുക അത് ഒബ സമത് മീ വെതക ധനമ പലപ്പുരുന്ന് വിദാഹദാകുന്നത് മാ സമത് തീയൻ രൂപമായി മെതിരി ചെല്ലി അപ്പിറത്തി പ്രവീണ വൈദ്യു വരിക അയ താമ തരുണ കാന്ത ഇവകേ വൈദ്യ വിദ്യാത്മക പ്രവേശന ഗവേഷണം విశాల సంఖ్యవా రచనాక్రయ ప్రవీణ వైద్యలేఖిక దుస్తర జీవని హసంతా వికృతు అదాపు సాకచ్చాక్రత బలాపురత్వాన్ని సమన్వి కట్టు అయ్యే మాతృక కూరగ నొలిపు ఒబే అదా సుధా సపవిత దాన్వాయస అపోబట వివిధ అవస్థల ఆరాధన భూమో వెలీట్యాన్ మీరు వెళ్తాన నరమన్ భూమో వెలీట్యాన్ అప్పుడు నీళ్ళ వాటి వినవ కరుణాకర్ల సమలింగికత్వ కెన వెళ్తాన కరాను వికాసం కరాను ఓం నీ సదా హేతు లేస హనుమ అభివేను లంకాలు సమలింగికత్వ హోమోసెక్చువాలిటీకి లా ఇంక్రీస్ ఇండియా ఇతాను నిర్వాసిదత్వం అప్పటి సమాధి తులు తెత్తరిని పాల్చిన బాబు ఓం సదాన్ కలిపిన వగే ఓం అప్పటి మక్కరణం మీ సమలింగిక క్రియావళి అడ్బరిన్న అవతీర్ణ ఉన్నాయి మీ ఏ సమలింగిక క్రియావళి నిధిని బహుమతి ఉపదృష్టి ఇవగే అప్పుడే పూంచిదారు బాలవస్కారదారు మీ సమలింగిక క్రియావళి అడ్బరిన్న నెగురువీము గుదురువీము వలపాగా కేసే ధ్యాన పిలిపదవ ఉబోధన వస్త్రాన్ని కేల వెలీకి ఉబోధిని అపెంగిల్లాతి అనేది అద సాకచ్చాకరణ బలాపురత్వం మిన్మే మాతృకాయనతే సమలింగి కర్తవ్య ఉదయ జీవని ముగంతుని సమలింగి కర్తవ్య సమలింగి కర్తవ్య కియాన్నే ఎక్కమ కియాన్నే ఎక్కమ జెండైతే జ్ఞానం స్త్రీ స్త్రీ ఏమర్థం పురుష పురుష మే వాగే దేవుళ్ళ లింగిక సతుటక్ లభాగనివ తమే మే క్రియావళి ఎక్కడైన కియాన్నే ఏక మే లోకే ప్రచలిత వేళ తీయనవడం నమూత్ కావదాకక్ మీద తిరిసన్ లోకే తిందవని నహే ఏక మే అపే అపే మే బుద్ధి దివునుడు మిడిత ఓ మిస్ లోకే అపే ఇతిన్ అతి కరగక్కు దయా ఒకద మినిసాకే మీ నిర్మాణ యస్తరన కెనే ఏకంత మేకక్ మీ నిర్మాణే ఉను దయా మే నిర్మాణే ఉమే ముగద మేము
ඒකැන කාන්තාවන්ට කොට වෙලායින් අවස්ථාව සිද වෙන නොකයිඩ විතල්කාරෝ හේතු තියෙන පුළුවනි මේ කැන කල්ට සමහර විවාහ නොවී ඉන්න වයස පැනලා යන කම් ඉන්න වෙනවා ඉතින් මේ වාසිකාගාර වල එන්නට සමහර ආගමික පූජකතුමන් විවිධාකාර ආගමික ආයතන වල නම් ඇත්තටම හිතන මේ ආගමික කිව්වා වුණත් ඒ කට්ටිය සෝවාන් වෙලාවත් යම් කිසි හිම මට්ටමක නැහැ නමුත් අනිත් අයට ආගම කියලා දීනේ යම් කිසි අධ්‍යාත්මික මට්ටමක ඉන්නවා තමයි නමුත් ඒ අය හියුමන් බීන්ස්ලා සාමාන්‍ය පුද්ගලයෝ එයාට කොහොමද වැටෙනවා ඒ හැඟීම් කිය විදිහට වෙනවා ලස්සන කියන දේ ඇහට පේනවා කාටත් ඇහට ලස්සන කියන දේ පේනවා ඉතින් වෙනකොට කිව්වා කියමුකෝ අපි ලස්සන බලන්න එපා කියලා බලන්න එපා කිව්වොත් එපා කිව්වා කියලා කවදාවත් ඒක එපා කියනකොට ලස්සන නිසානේ එපා කියන්නේ ලස්සන නිසා ඉතින් එතකොට දැන් එතන මේ ලොකු තර්කයක් තියෙනවා කවදාවත් ඒක ලස්සන හැම කෙනාටම පේනවා ඉතින් ඒක බලපන්න බෑ ඒ අනුව නොදැනි සංසාරික ස්නායු පද්ධතියට යනවා මේ පරිවිදේ පරිවිදේ කියලා නොදැනි කොහොමද වැස්සෙන්න පටන් ගන්නෙ තමන්ගේ අඟපත පිපිලෙන්න පටන් ගන්නවා ඉතින් මේ අවශ්‍යතාවයට අපි ප්‍රතිචාර දක්වන්න ඕන දැන් උදාහරණයක් විදිහට ගන්න අපිට ආහාර ගන්නවා ආහාර ගන්න හොඳ ආහාරයක් දකිනවා අපිට හොමොන වැස්සෙන්න බඩේ දැන් අපි ආහාර දුන්නේ නැත්නම් මොකද වෙන්නේ අපිට බඩ පිච්චෙනවා ඒකට කියන ගැස්ට්‍රයිටිස් කියලා ගැස්ට්‍රයිටිස් හදනවා ඒ වගේම තමයි ඒ උදාහරණ ගන්න පුළුවන් අපේ මේ හොමොන වැස්සෙන්න නම් ඒකට නිසි ප්‍රතිචාර වෙන්නේ නැති වෙනකොට අපිට තව ගොඩක් රෝග සත්ත්ව හැදෙන්න පුළුවන් ඇත්තටම කියනවා නම් මේ දේ ගොඩක් ස්නායු පද්ධතියට සම්බන්ධ නිසා මේ දේවා කාලයක් තිස්සේ වරක්වගෙන හිටියොතින් මනසට බලපාන්න පුළුවන් එතකොට එන්න පුළුවන් විෂාදය මුරුචිය රෝග මේ වගේ බොහෝ දේවල් පටන් ගැනීම මුල තැනින් පුළුවන් මේ වගේ දේවල් ඉතින් මේ හෝමොසෙක්ෂුවල් කියන එක දැන් ඇත්තටම පිරිමින්ට තමයි මේ හෝමොසෙක්ෂුවල් කියන වචන කියන්නේ ගෑනුන්ට කියන්නේ ලෙස්බියනිසම් කියලා ඉතින් නම පරිවර්ෂණ වලින් භාගයක් වෙනවා 98% ප්‍රමාණයක් තමයි මේ හෝමොසෙක්ෂුවල් කියන්නේ ලෙස්බියනිසම් ලාගිනේ 58% ඒ කියන්නේ හරියටම දෙගුණයක් විතර ප්‍රමාණයකින් තමයි පිරිමින්ගේ මොකද සාමාන්‍ය බැලුවොත් පිරිමින්ගේ ලිංගික ආශාව වැඩි ගෑනුන්ට වඩා ඒක නිසා තමයි මේ தත්ය ඇති වෙලා තියෙන්නේ ඒ වගේම දැන් ඇත්තටම මේ දරුවගේ මනුෂ්‍යයා කියන සතාගේ ලිංගිකත්වය තියෙන්නේ කොයි කාලෙද කියලා හිතුවොත්ින් සමහර වෙලාවට මේක ලොකුණාම නෑ මාසයි පටන් ගන්න මාසයි පොඩි දරුවගේ ඇත්තටම අපි දන්න මේ ශිෂ්‍යය පව ලොකු වෙනවක් තියෙනවා පොඩා දරුවගේ ගෑන් දරුවගේ පිරිමි දරුවගේ මාසයි ඉඳලා මේ ලිංගිකත්වය පටන් ගන්න ඔවුන්ට සුරකාන්තයට ලබා ගැනීම පව පුළුවන් මේ වර්ෂේ නමුත් දැන් ඇත්තටම අවුරුදු 7ක් විතර වෙනකම් මේ ලිංගික අවධියක් තියෙනවා පොඩි ළමයින්ට පොඩි ළමයි ලිංගික මේ ඒ අවයව සමග සෙල්ලම් කරනවා එක පවුලක දරුවෝ දුන් දරුවෝ ඉන්නවා නම් මේ අය සෙල්ලම් කරනවා කියලා මේ සමග හදා බලමින් යම් දේවල් කරන්න පුළුවන් මේ අවධිය ඇත්ත මේ දරු හරි අහිංසකයි නමුත් එයාට යම්කිසි සතුටක් එනවා ඒ ප්‍රදේශ ස්පර්ශ කරනකොට ඉතින් සමහරවිට අම්මලා දුර ගිහ බලන්න පුළුවන් හපුතම නේද මේ කරන්න කියලා බලන්න පුළුවන් ඒකයි ගාම භයානකයි මොකද එහෙම අය තමයි ඊට පස්සේ ෆ්‍රිජිඩිටි කියලා කියනවා ඒ කියන්නේ ඒගොල්ලන්ට ලොකු වෙනකොට ලිංගික හැඟීම් එන්නේ නැහැ කාන්තාවකට එහෙම නැත්නම් ඉම්පොටෙන්සි කියලා කියනවා ඔවුන්ට මේ බෙලිනතාවේ ඉතින් මේ වගේ ප්‍රශ්න වලට හේතු හොයාගෙන ගියාම ලොකු වෙනකොට ලොකු කාලේ මේ එන හේතු පොඩි කාලේ ඇතිවුණු මේ දේවල් ඒක නිසා ගොඩක් ප්‍රවේශම් වෙනවා දරුවන්ට මේ දේවල් ඒ වගේම දැන් මේ හෝමොසෙක්ෂුවලිටි දැන් හෝ මේ සමලිංගිකතාවය ගැත්තොතින් ඇත්තටම කියනවා නම් මානසික හේතුවක් මේක පරම්පරාවෙන් ඉන්න පුළුවන් නමුත් මානසික හේතුවක් දැන් බලන්න සමහර පවුලවල අම්මට ලැබි පුතා දුවට ලැබි තාත්තා මෙතන තියෙන සංකීර්ණයක් ඉලෙක්ට්‍රා සංකීර්ණය ඊටපස් සංකීර්ණය කියලා එකක් තියෙනවා ඉලෙක්ට්‍රා සංකීර්ණය කියලා කියන්නේ තාත්තා කැමති දුවට ඊටපස් සංකීර්ණය කියන්නේ අම්මා කැමති පුතාට ඉතින් මේක ඊ ප්‍රණීත ඊර්ෂ්‍යාව බවට පත් වෙනද අම්මයි තාත්තයි ආදරය කරනකොට මේ පුතෙක් ඉන්නවා නම් පුතාට ඉරිසියයි පුතා බලනවා අම්මගේ ඇටෙන්ෂන් එක ආකර්ෂණය ලබා ගන්නවා තාත්තා කෙනෙක් එක්ක දුව බලනවා මේ අම්මට වඩා අම්මා පරයලා
අම්මා පරද්දන අම්මගේ ආකර්ෂණය ලබා ගන්න. දැන් මෙතන ලොකු සටනක්. එතකොට ඒ ළමයා අම්මට එක කාල කරනවා. යටිහිති. අම්මට වඩා හොඳ වෙන්නේ කොහොමද? අම්මට ඊර්ෂ්‍යා කරන අම්මට එක තමයි මේ වගේ ලොකු සටනක් තියෙනවා. දැන් මේ පොඩි වයසේදී මේ ඇති උනේ යම් කිසි විදියකට මේ එන්කරේජ් කරුත්. ඒ කියන්නේ දිනු වෙන දුන්නොතින් මෙන්න මෙතන සමලිංගිකතාවය ඇති වෙනවා. ඒ මොකද මේ මේ ඉලෙක්ට්‍රෝ සංකීර්ණය සහ මේ ඊඩිපස් සංකීර්ණය කියලා මේ ඇති වුණු දෙක නිසා තමයි මේ මූලික හේතුව කියලා මනෝ විද්‍යාවේ හොයාගෙන තියෙනවා මේ සමලිංගිකතාවය ඇති වෙන්න. මොකද එතකොට අම්මගේ ළඟ එතකොට අම්මගේ ළඟ මේ පුතා එතකොට වැඩිපුර ඉන්නවා. වැඩිපුර නිදා ගන්නවා. මේ වෙලාවට මේ පුතා දැනෙන මොකද? ගැහැණු ලක්ෂණ වැඩිපුර වර්ධනය වෙනවා. ගැහැණු ලක්ෂණ අම්මා වගේ වෙන්න ඕනේ කෙනෙක් මේ ලක්ෂණ වැඩි වෙනකොට මේ ළමයා සමාජයට යනකොට ගැහණියක් වගේ. ඊට පස්සේ අනිත් පිරිමින් විසින් මෙයා මෙයා බලන්න නිකන් සමලිංගිකතාවයට මේ ළමයා ඇබ්බැහි වෙන ඕනම දෙයක් තමයි වෙන්නේ. එයාගේ අර පිරිමි ගතිය අඳුරේගෙන යනවා. මේ වගේ දෙයක් තමයි ඔප්පු කරලා තියෙන්නේ මේ මේ වෙන්න පුළුවන් කියන මන විද්‍යාත්මකව. දැන් මම හිතන්නේ මේ සමලිංගිකත්වයට අපි කරුණු හොයාගෙන හොයාගෙන ගියාම බොහෝ වෙලාවට අපිට කරුණු හොයාගන්න බැහැ. නමුත් දෙවෙනි මූලධර්ම දෙවෙනි තාක්ක අපිට ඉදිරිපත් කරන්න පුළුවන්. ඒ වගේම මේ තාක්ක තියෙන ජීවනයේ මේ සමලිංගිකත්වයට ඇබ්බැහිවීම තමන්ගේ දාන දෙක නිසා. දාන නිසා තමයි පරම්පරාවෙන් කියන්නේ සමලිංගිකත්වයට ඇබ්බැහි වුණු තරුණේ එනත්තම් තරුණියක් අපි වෛද්‍ය විද්‍යාත්මක විශ්ලේෂණයකට භාවිත කරපුවාම ඇයෝ මේ ජානවලින් නැත්නම් තමාගේ ජානවලින්ම මේ උරුමය අරගෙන ආවා කියන ඒ එක අවස්ථාවක්. ඒ වගේම අම කිව්වා පරිසරය. එක ලිංගික කොටසක්. ඒ කියන්නේ එක ලිංගික ලිංගිකත්වයක් තිබෙන තරුණයන් නැත්නම් තරුණියන් කාන්තා බෝරිමක් වෙන්න පුළුවන්. එහෙනම් තම්පිරිමි බෝරිමක් වෙන්න පුළුවන්. හිම ගින්දරක වෙන්න පුළුවන්. දීර්ඝ කාලයක් මේ කාන්තාවන් කාන්තාවන් අතර කුටු වෙලා හිටියොත් පිරිමින් පිරිමින් අතර කුටු වෙලා හිටියොත් තමගේ ලිංගික අවශ්‍යතාවය ඉටු කරන්න නිරායාසයෙන් මුදුනවත් තම සමලිංගික ක්‍රියාවලියට ඔවුන් අවතීර්ණය වෙනවා නේද? එහෙම තමයි. ඔව්. තවත් මට මතක් වුණා දෙයක් කියන්න. ඒ කියන්නේ ලිංගික ඊර්ෂ්‍යාව කියලා එකක් වෙනවා. පිරිමින් එල්වි කියලා කියන්නේ මේ තාත්තගේ තියෙන පෞරුෂත්වයේ ඊර්ෂ්‍යාවක් වෙනවා. මේ සටන් කිරීම. දැන් මේ වගේ දේවල් මනසේ මේ ලොකු ගැටන. මේ වගේ දේවල් වලින් මේ වගේ අමුතු අසාභාවික ලිංගිකත්වයට හේතු පාදක වෙනවා. ඊළඟට දැන් ලක්ෂණයක් ගත්තොත් මේ සමලිංගිකත්වය සමාජ විරෝධී සදාචාර විරෝධී ක්‍රියාවක් කියලා අපි සලකන්නේ. අපේ ආගම අනුව අපි කිසිසේත් අනුමත කරන්නේ නැහැ මේ සමලිංගික ක්‍රියාවන්. නමුත් බොහෝ අවස්ථාවල තීරෙන් පිටපස්සේ ඉතා අහතිකව සමලිංගික ක්‍රියාවලියන් සිදු වෙනවා. නම් ලෝකේ දියුණු කියන රටවල බාහිර රටවල මේ සමලිංගිකත්වය අද නීතිගත කරලා තිබෙනවා. ඒ කියන්නේ පිරිමින් දෙදෙනෙකුට විවාහය විවාහ වෙන්න පුළුවන් නිත්‍යානුකූලව. කාන්තාවන් දෙදෙනෙකුට විවාහ වෙන්න පුළුවන් නිත්‍යානුකූලව. ඒ තත්ත්වෙට පවා අද මේ සමලිංගිකත්වය අද නිත්‍යානුකූලව පිළිගැනීමට සමාජයේ පිළිගැනීමට පවා අද ලක් වෙනවා. මුලින්ම යා කැමති වෙන්න ඕනේ. මුලින්ම යා කැමති වෙන්න ඕනේ. දැන් යා කැමති නම් ඒ කියන යා ඒකෙන් වැළකෙන්න කැමති වෙන්න ඕනේ. එහෙම වැළකෙන්න කැමති නම් එයාට උපදේශන ප්‍රතිකාර තියෙනවා. ඊළඟට තවත් ඉතාම හොඳ ප්‍රතිකාරයක් තමයි මෝහන ප්‍රතිකාරය. අර මං කියු විදිහට පොඩි කාලේ ප්‍රතිගමනය කරගෙන යන්න පුළුවන්. මේ එයාට මොකද වෙලා තියෙන්නේ මේ දේවල් හොයාගෙන ඉන්නා ඒ දැන් හරි ගන්න පුළුවන්. හරි ගත්තලා හරි යෝජනා දමන්න පුළුවන්. ඔයා දැන් මේ විදිහට මෙන්න මේ විදිහට කියන වයට ආකර්ෂණය වෙනවා කියලා චිත්ත රූප වවාගෙන ඔහුට භාවනා කරන කියලා දින තනිකරම සම්පූර්ණයෙන්ම හදන්න පුළුවන්. නමුත් ඔහු ඒ දෙයට කැමති වෙන්න ඕනේ. තවත් මම මතක් වුණා කරුණ ඒ කියන්නේ ඔය හෝමෝ සෙක්ෂුවලිටි වගේ දේවල් වලට
තමන්ගේම වර්ගය වර්ගය කෙනෙක් සමග එකතු වෙන්න හේතුව තමයි අනිත් වර්ගයේ අයගෙන් පොඩි කාලේ ගොඩක් කරදර වෙච්ච අය ඉන්න පුළුවන්. පොඩි කාලේ දූෂණයට බාධා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් දැන් ලිංගික අපහසුතාවයෙන් අපචාරවලින් එහෙම වෙන්න වෙන්න පුළුවන්. එතකොට පිරිමියේ පාවල තියෙනවා. සමහර වෙලාවට එහෙම වුණාම අපල තාපල කියන ඔයා ප්‍රවිසන් වෙන මේ පිරිමින්ගේ කියනකොට මේ ළමයිගේ ඔළුවට යනවා මේ දේවල්. එතකොට පිරිමි එපා වෙන්න පුළුවන්. මේ වගේ දේවල් වෙන්නත් පුළුවනි. ඊළඟට මේ ඒක නිසා මේ සමලිංගික තාවයට පත් වෙන්න පුළුවනි. ඔව් දැන් ඊළඟ ප්‍රශ්නේ තමයි මම ඔබෙන් අහන්නේ අපේ දීපෝපිය බොහෝ විලාසිත අපිට වෙන ලිපි ලේඛන වලින් ඉල්ලලා තියෙන්නේ කොහොමද අපි දරුවන් මේ සමලිංගිකත්වයට නැඹුරු වීම ඇම්බෙඩ් වළක්වගන්න කොහොමද අපි කරන්නේ කියලා මම ඔබට ඒ සඳහා පොඩි උදව්වක් දුන්නොත් අපි දීපෝපියන්ට අපි අනිවාර්යෙන්ම අවවාද කරන්න ඕන උපදෙස් දෙන්න ඕන තමාගේ ගැහැණු දරුවන් තමමන අසුරු කිරීමට සීමා කරන්න එපා. තමන්ගේ පිරිමි දරුවන් පිරිමි දරුවන්ට පමණ ඇසුරු කරන්න ඉඩ අරින්න එපා කියන ඒ මූල ධර්මය මම ඒ ආකාරයේ යෝජනා කරලා තියෙනවා. ඔව් ඒකත් ඉතාම හොඳයි. ඒ වගේම දැන් ඇත්තටම කියනවා නම් ඔය වගේ දේවල් වලදී අපේ රටේ දැන් අපි ජෝතිෂ වගේ දේවල් හිතනවානේ දැන් ඕකේ තියෙන යෝනි කොළඹ කියලා ඒකුත් හැම මිනිස්යාටම තියෙනනේ කේන්දර තමන්ගේ කේන්දරේ හදලා බලුවදී තමන්ගේ යෝනියක් කියලා එකක් තියෙන. තමන්ට එක එක යෝනි කියලා තියෙනවා. සමහර දෙනු නපුංසක යෝනි කියලා. ඇත්තම සාමාන්‍ය පරිවර්ජනයක් විදිහට වගේ ඔබ බලාගෙන යනකොට ටිකක් අර නපුංසක යෝනි කියලා වගේ තියෙන අය මේවට දැන් දුර වෙනවා වැඩි. එහෙම ගැටියකුත් තියෙනවා. ඉතින් ඒක දෙමව්පියනු පොඩ්ඩක් හිතන්න ඕනේ. ඒ ළමයාට සහජයෙන් සහ ආත්මීය වශයෙන් යම් කිසි නිමදයක් ඇවිල්ලා තියෙනවා. ඉතින් අම්මලා තාත්තලාට කොච්චර ඕන වුණත් සමහර ළමයින් ඒක දෛවයෙන් අරගෙන ඇවිල්ලා තියෙනවා. ඇත්තටම ඔය පෙර ආත්ම වල ගවේෂණය කරමින් ආත්ම ගැන ඔය දේවල් ගැන අධිමනෝ විද්‍යා පරීක්ෂණ කරපු අය හොයාගෙන තියෙනවා. සමහර ආත්ම වල කරපු පව් නිසා දැන් හස්බන්ඩ් ඇන් වයිෆ් නෝනා සහ මහත්මයා එක්කෙනෙක් යම්කි කර්ම විපාකයක් විඳින්න මෙයා ගෑනු වෙලා ඉඳි අනිත් එකනක් ගෑනු වෙනවා. සමාජයෙන් අපහාසයක් විඳීම සඳහා මේ දෙන්නත් නමුත් මෙයාත් ගියා එකතු වෙලා මේ වගේ දේවල් එකතුලා මේක ඇවිල්ලා අධිමනෝ විද්‍යාත්මක සාධක මේවා පර්තන ලැබෙයි කරගෙන කපල කොටලා පෙන්නන්න බෑ මේ දේවල් මේ පුනරුත්පත්තිය බොරු කියනවා මේ මෙහෙම දේවල් කියන මේ ජෝතිෂ බොරු මේක බොරු නමුත් බොරු කියලා කියන්න බැරි ගොඩක් දේවල් මේ ලෝකේ නොපෙනී තියෙනවා. ඉතින් අපේ හිත තියෙන මේ දේවල් ගැන විවෘත මනසකින් පර්යේෂණ කිරීම මම ඒ වගේ කෙනෙක්. ඒක නිසා මම විවිධ දේවල් හැම දෙයකටම විරුද්ධව පරිවර්ජන කරලා තියෙනවා. ඒ නිසා තමයි මම අද බය නැතුව මේ දේවල් කියන්නේ. මෙහෙම දේවලුත් කියනවා. මොකද මගේ සායන වලට ඇවිල්ලා තියෙනවා. මේ වගේ දේවල් වලින් මම දැකලා තියෙනවා. මෙහෙම සංසිද්ධි ඇත්තටම වෙනවා. මේ ලෝකේ මේ රටේ මෙහෙම දේවල් සිද්ධ වෙනවා. ඉතින් ඒකට දෙමව්පියන්ට අපිට කියන්න තියෙන්නේ මේ වගේ දේවල් වලදී දරුවාගෙන් උත් අහලා බලන්න. හැමතිස්සෙම දරුවා තමන් දරුවගේ ඉස්සරහින් ඉඳගෙන පෝච්චි පෙට්ටියක් වගේ ඉඳගෙන යන්නේ නැතුව තමන් දරුවාගේ පස්සෙන් යන්න. කවදත් ඒක තමයි දෙමව්පිය කරන්න ඕනේ. දරුවා මොකද කරන්නේ කියන එක හොයලා බලන්න. යම්කිසි දෙයක් වුණොත් දරුවගෙන් අහලා බලන්න ඉස්සෙල්ලා. හොඳම දේ තමයි දරුවාට එක හොඳ යාළුවමක් මිත්‍රකමක් ඇති කරගන්න. දරුවට කෙලින් දරුවා නොකියුවොත් මේ දේවල් වල හොඳ නරක දැනගන්න විදියට තියෙන්න ඕනේ. මම හිතන්නේ ගමන ලැබෙනත් කරු කීපයක් දොස්තර ජීවනී විසින් ඔබට ඉදිරිපත් කළා. විශේෂයෙන් මම ඔබට මතක් කරන්න ඕන සමලිංගිකත්වය වළක්වා ගන්න. ඔබ දරුවන් වෙනි එවැනි සමාජ විරෝධී සදාචාරාත්මක විරෝධී ක්‍රියාවන්ට ඇබ්බැහිවීම වළක්වා ගන්න තිබෙන ඉතාමත්ම හොඳම ක්‍රමය තමයි ඔබේ පිරිමි දරුවන්ගේ ඇසුරට පමණක් යොමු කරන්න එපා. ඔබේ ගැහැණු දරුවන්ගේ ඇසුරට පමණක් යොමු කරන්න එපා. ඒ දරුවන්ගේ වයස වැඩි වීමත් සමග ඒ දරුවන් ක්‍රමක්‍රමයෙන් යෞවනියන් හැටියට පත්වීමත් සමග ඔහුගේ විරුද්ධ පාර්ශ්වයේ ගැහැණු දරුවෙක් නම් පිරිමි දරුවා අතර, පිරිමි දරුවෙක් නම් ගැහැණු දරුවන් අතර ඒ හැසිරෙන්න සම්බන්ධ වෙන්න යාළු මිත්‍රකම් සම්බන්ධක ඇති කර ගන්නට අවස්ථාව ලබා දෙන්න අද වෛද්‍ය විද්‍යාත්මකව මෙවැනි පරිසරයක වැදින දරුවන් මෙවැනි පරිසරයක හැදෙන වැදින වැලීරියන් බවට පත් වන දරුවන්
මෙවැනි සමලිංගිකත්වයෙන් නැඹුරු වීම බොහෝ දුරට අනුකර ගන්න පුළුවන් කියලා අද ඉතා පැහැදිලිව ඔප්පුලා තිබෙනවා. වගේම ඔබට කියන්න කැමති ඔබ සමලිංගිකත්වයට මුදුරු ඇබ්බැහිව කාන්තාවක් නම් පිරිමියෙක් නම් එය වෙනස් කර ගත හැකි ඔබටම පමණයි. ඔබ ඒ සඳහා උත්සුක වෙන්නට ඕන. ඒ සඳහා තීන්දුව ගත යුත්තේ ඔබයි. එසේ නැතුව එය තවත් පිටකෙනින්ගේ ඒ සඳහා ඔබට අවවාද අනුශාසන ආධාර ලබා ගන්න පුළුවන්. නමුත් අවසාන තීන්දුව තීරණය තියෙන්නේ ඔබේ අතේ. ශ්‍රී ලංකාවේ අපේ රටේ ආගමනුකූලව සදාචාරයට අනුව සමලිංගිකත්වය අනුමත කරන්නේ නැහැ. නමුත් ලෝකී රටවල් විශේෂයෙන්ම දියුණු බටහිර රටවල් වල අද සමලිංගිකත්වය සමලිංගික විවාහ නීතිගත කරලා තිබෙනවා, අනුමත කරලා තිබෙනවා. එය සමාජයේ පිළිගන්න තත්ත්වයට පත් වෙලා තිබෙනවා. නමුත් ශ්‍රී ලංකාවේ එවැනි තත්ත්වයක් උදා නොවේවා කියලා අප අවංකව ප්‍රාර්ථනා කරනවා. ආසියානු රටක් හැටියට අපරාධික රටක් හැටියට ආගම දහමට වැඩි අවධානය යොමු කරන රටක ජීවත් වෙන ජනපොත්සක් හැටියට අප බලාපොරොත්තු වන්නේ සදාචාර සදාචාරාත්මක සමාජයක්, සදාචාරාත්මක සංස්කෘතියක්, සදාචාරාත්මක විශ්වාසයක්. අනේ නිසා සමලිංගිකත්වය ගැන අප බටහිර රටවල් වල ජනතාව බලන ආකාරයට බලන්න සූදානම් නොවන බව පැහැදිලි කරන්න කැමතියි. හොඳයි දැන් අපි අද අප සාකච්ඡා කළේ සමලිංගිකත්වය පිළිබඳව. මේ සමලිංගිකත්වය පිළිබඳ මාතෘකාව ඉතාමත් දුෂ්කර සංවේදී බොහෝ දෙනෙක් කතා කරන්න අකමැති මාතෘකාවක් වුණත් අතිශයින්ම වැඩි කියන පමණක් වූ මේ වැඩසටහන නරඹන බොහෝ වැඩිහිටියන්ගේ ඉල්ලීමක් අද අප ඉටු කළා කියලා මම ඉතා සතුටින් මතක් කරන්න කැමතියි. සමලිංගිකත්වය පිළිබඳව වැඩසටහන මෙහෙවන ලෙස මේ වැඩසටහන නරඹන බොහෝ වැඩිහිටියන් අපගෙන් ඉල්ලා ඉවත් වෙනවා. ඒ වගේම ඔබේ ඉල්ලීම් තිබෙනවා නම් අප වෙත දන්වන්න. විවිධ ලිංගික ගැටලු පිළිබඳව, ලිංගික ප්‍රශ්න පිළිබඳව, ඔබ මූණපාන අත්දැකීම් පිළිබඳව, ඔබ මූණපාන දුෂ්කරතාවයන් පිළිබඳව අපට ලියන්න, අප සූදානම් ඔබට උදව් කරන්න, ඔබත් සමග ඔබ හා සමානව ඒ තත්ත්වෙට වැටී සිටින බොහෝ වැදීරියන් උදව් කරන්න අප සූදානම්. අපේ ලිපිනේ අතිශයින්ම වැදීරියන්ට පමණයි TNL රූපවාහිනී නාලිකාව දන්ති පිළියන්ද. නැවත වරක් ලබන දාස්ත දෙන්න හරියටම මේ වෙලාවට ඔබේ ආරම්භයේ අතිශයින්ම වැදීරියන්ට පමණක් වූ මේ සුවිශේෂ වැඩසටහනක් බැරි මම එනවා. මම ජයජයවාදී අද සමලිංගිකත්වය පිළිබඳව ඔබව දැනුවත් කරන්න මා සමග එක්ුණේ ප්‍රවීණ වෛද්‍යවරියක්, තරුණ වෛද්‍යවරියක්, තරුණ වෛද්‍ය ලේඛිකාවක් හැටියට සුපතල වෛද්‍ය ජීවනී හසන්තා වික්‍රමතුංග මාත්මිය. ඔබ සියලු දෙනා වෙනුවෙන් මම ඇයට සිතුවන් වෙනවා.